ඕකේ අපි බලමු PowerPoint වලින් ප්‍රස්ථාරයක් සහ කියන්නේ chart සහ hyperlinks කොහොමද කරගන්නේ කියන එක. මම ඉස්සෙල්ලා පොඩි slides හතරක් දාගත්තා. මෙතන slides කීපයක් තියෙනවා. එතන මෙතන පළවෙනි slide එකේ තියෙනවා European International College of Sri Lanka කියලා. ඒකේ diploma සහ degrees කියලා මෙතන words දෙකක් තියෙනවා වගන්ති දෙකක් තියෙනවා. ඒතර progress කියන එක මේක මෙතනට මම දාලා තියෙන්නේ next button එකක්. අපි කලින් videos වල කතා කරා මේ shapes කියන එක යටතේ වෙන්නේ මෙතන තියෙන buttons අපිට පුළුවන් action buttons දාගන්න. ඒතර next button එකක් මට පුළුවන් වෙන්නේ මෙතන මේ වගේ next button එකක් දාගන්න එතන. හරි. ඒක මෙතන තියෙනවා ඒක automatically hyperlink කරනවා next slide එකට. මෙතන තියෙනවා next slide කියලා අපි ඒක okay කරා. හරි මෙතන progress කියන වගන්තියක් දැම්මා. එතන මෙතන වගන්ති දෙකක් දැම්මම මෙතනට ඔයගොල්ලෝ කැමති clip art එකක් හරි shape එකක් හරි දාගන්න පුළුවන්. කම්පියුටරේ තියෙනවා. එතන මෙතන දෙවෙනි slide එක වගන්ති diploma course එකේ topics කීපයක් දාලා sorry diploma එකේ diplomas කීපයක් දාලා තියෙනවා. මෙතන degrees වල degrees කීපයක් දාලා තියෙනවා. එතන මෙතන තියෙන our progress කියන එක. එතකොට දැන් මට අවශ්‍ය වෙනවා presentation එක යන වෙලාවේ මෙතන diploma select කරපු ගමන් diploma slide එකට එන්න ඕනේ. degree select කරපුවම degree slide එකට hyperlink වෙන්න ඕනේ. හරි. ඒ වගේම මෙතන මේ ප්‍රස්ථාරයක් ඇඳෙන්න chart එකක් ඇඳෙන්න ඕනේ. ඒතර මේක exercise එක මේකේ පළවෙනි එක තමයි create the slide presentation olive එක මම හරි ගසලා තියෙනවා. use the following data tables to create the progress slide. progress slide එකට මෙන්න මේ details දාපු අපිට chart එකක් හදින්නලු. මේ details දාපු chart එකක් අඳින්නලු. ඒක තමයි බලාපොරොත්තු වෙන්නේ. හරි. එතකොට add suitable animation for slide, use any transition styles all slides, create hyperlinks words, diploma එක hyperlink කරන diploma slide එකට, degree එක hyperlink කරන degree slide එකට, insert action button progress first slides to other links, return buttons, හරි numbers. ඒ වගේ exercise එකක් මෙතන තියෙන්නේ. right. මේකේ බලමු අපි චුට්ටක් අපි මේ ගැන කතා කරමු. මේ ස්ලයිඩ් එක හදාගන්න හැටි දන්න හින්දා මම මේ ස්ලයිඩ්ස් ටික හදලා ගත්තේ. මම බලමු මේකට මොනවද කරන්න පුළුවන් කියන එක. අපිට පුළුවන් ඩිසයින්ස් දාන්න. අපි ඊතර මෙතනින් පුළුවන් ඔයගොල්ලන්ට ස්ලයිඩ් ඩිසයින්ස් තෝරගන්න. ඇනිමේෂන්ස්. හරි එක එක ඩිසයින්ස් අපිට මේකේ තියෙනවා. කැමති ඩිසයින් එකක් අපිට සුදුසු ඩිසයින් එකක් මෙතනින් දාගන්න පුළුවන්. ඊතර ඉන්ටර්නෙට් තියෙනවා නම් ඉන්ටර්නෙට් එකෙන් අපිට ටෙම්ප්ලේට්ස් ගන්නත් ඕන දෙයක් පුළුවන්. හරි රයිට්. මම මෙතනින් ඩිසයින් එකක් දාගන්නම් මේ ඩිසයින් එකක්. මම මෙතන මේ ඩිසයින් එක ගන්න. හරි රයිට්. ඒ ඩිසයින් එක අපි දැම්මම ස්ලයිඩ්ස් ඔක්කොටම ආදේශ වෙනවා. හරි රයිට්. මම මේක අන්ඩු කරන්නකෝ. අපිට එක ස්ලයිඩ් එකකට විතරක් ඩිසයින් එකක් දාන්න නම් මට දැන් මේක තෝරගත්ත එක මේකට විතරක් දාන්න නම් මම මෙන්න මෙතන තියලා රයිට් ක්ලික් කරන්න ඕනේ. හරි. එතකොට ඒ කියන්නේ මේ ඩිසයින් අද අපි තෝරාගත්ත එක ස්ලයිඩ් එකකට විතරක් මෙතන දැන් මම මෙතන නිකම්ම තෝරගත්ත ඔක්කොටම වැටෙනවා. හරි මම දැන් මේක සිලෙක්ට් කරපු හැටි සියල්ලට වැටෙනවා නේ. රයිට් අන්ඩු එකකට විතරක් දාන්න ඕන නම් මෙතන තියලා රයිට් ක්ලික් කරන්න ඕනේ. වෙන මේ ඩිසයින් ටෙම්ප්ලේට් වල තියලා මවුස් එක රයිට් ක්ලික් කරලා වෙන මෙතන දාන්න apply to selected slide. ඒක දැම්මම අපිට ඒකට විතරයි apply වෙන්නේ මේවට apply වෙන්නේ නැහැ. ඕකේ. මට මේකට වෙන ඩිසයින් එකක් අවශ්‍ය නම් මම මෙතන තියලා රයිට් ක්ලික් කරලා apply to selected slide. මේ තියෙන all slides එනවා නිකම්ම දැම්ම selected slide. ඒකට ඒ ඩිසයින් එක. එන අපිට slide එකෙන් slide එකට ඕන වෙන මේ themes දාන්නත් පුළුවන්. හරි වෙනම themes දාන්නත් පුළුවන්. ඒක මම හිතන්නේ ගැටලුවක් නෑ. හැබැයි අපි ගොඩාක් ඉර එකම theme එක යනවා. විශේෂ අවස්ථාවකදී අපිට පුළුවන් ඕන themes කීපයක් දාගන්න. හරි right. මම මෙතනදී දාන්නම් ඔක්කොම එකම theme එක. right. ඒක මම හිතන්නේ ඔයගොල්ලන්ට පුළුවන්. ඊට පස්සේ අපිට වෙන්නේ මේවට animations දාන්න ඕනේ. දැන් මට මේකට animation එකක් ඕන නම් අපි animations කියනට ගියා. මම මේක තේරුවා. මෙතනින් අපිට පුළුවන් entrance යටතේ තියෙන animations. මේ තියෙන flying. හරි යටිනම් උඩට එනවනේ. මේ උඩට එන එක දැන් යටිනම් උඩට ආවේ දැන් මම මෙතන ප්‍රිවිව් එක බලමු මේ තියෙන. හරි යටිනම් උඩට ආවා. මට දැන් මේ effect එක වෙනස් කරන්න ඕන නම් මෙන්න මෙතන පුළුවන් effects කියන එක මේ තියෙන. මට ඕන නම් මේක side එකෙන් එන්න දාන්න. හරි මේ තියෙන side එකෙන් එන්න දාන්න. අන්න මේ side එකෙන් ආවේනේ. එතකොට එන එක මට duration එක. දැන් මෙතන තප්පර 5කින් ආවේ. මට ඕන නම් මෙතන තප්පර 10කින් දැම්මොත් අපිට ටිකක් හිමින් සැරේයි. හරි. දැන් මම මෙතන ප්‍රිවිව් එක ගත්තොත් අරට වඩා හිමින් සැරෙන්නේ. හරි. අන්න දැන් මේක හිමින් වෙනවා. හිමින් අපිට මේක ඇනිමේට් වෙනවා. වෙන්න මෙතන කාලය වැඩි කළොත්.
කාලේ වැඩි කරනවා කියන්නේ වැඩි කාලෙකින් තමයි ඒක ඒ ටයිම් ඒ ඇනිමේෂන් ඩියුරේෂන් එක. ඇනිමේෂන් කාලය මෙතන ටයිම් එකකින් අපිට පුළුවන් ඕනනම් ඇඩ්ජස්ට් කරන්න. හරි මම මේ තීරය අපව මතක් කරන්නේ. රයිට්. අපි මේ දැම් එකටම තව ඇනිමේෂන් එකක් දාන්න. මේ වන්නේ තියෙන මේකට තව ඇනිමේෂන් එකක් දාන්න. ඔන්න මට පුළුවන් මේ ඇඩ් කියන එකට යන්න. සාමාන්‍යයෙන් අපි එහෙම ගොඩ දාන්නේ එකයි දාන්නේ. හරි. රයිට්. මම මේක ඩිප්ලෝමා කියන ඇනිමේෂන් එක අවශ්‍ය නම් මට පුළුවන් මෙතනින් දාන්න තව ඇනිමේෂන් එකක්. නේද? ඒක මගින් එන්නේ නේද? චුට්ටක් එන්නේ. මේක යටි ඉඳලාම එනවා. හරි. අපිට ඕන නම් ඒක මේ කෝනර් එකෙන් දාන්න ඕන නම් හරි ඒ කෝනර් එකේ එනවා. මේක අනිත් කෝනර් එකකින් දාන්න ඕන නම් අපිට ඒකම දාලා මට පුළුවන් මේක අනිත් කෝනර් එකෙන් දාන්න. හරි. මේ සයිඩ් එකෙන්. හරි. මේ පැත්තෙන් යනවානේ. ඒ වගේ අපිට පුළුවන් අවශ්‍ය දාන්න. මෙතන පුළුවන් අපිට මෙතන මම කලින් කිව්වා වගේම insert එකේ shapes යටතේ next කියන එක දාන්න. හරි. right. මම මේකට ගියා. මම මේකත් පොඩ්ඩක් වෙනසක් කරන්නම්. එතන මෙයාට colors දාන්න පුළුවන්. හරි. අපිට මේක highlight කළා. මට පුළුවන් මේකට ඕන නම් red color එක දාන්න නේ. අපිට ඕනම එකක් දාන්න පුළුවන්. හරි. right. මට දැන් මේකටත් අපිට ඕන නම් animation එකක් දෙන්න පුළුවන්. animations. හරි. ඕන නම් ඔයගේ animation එකේ duration එක මට පුළුවන් මෙතනින් කරලා slow කරන්න. හරි. දැන් ඒක animations තියෙනනේ. ඔය තියෙන. හරි. right. ඒක මට මෙතන 1 second 5 seconds දැම්මොත් එහෙම preview මෙතන අපි check කරන්නේ අපිට එනවානේ. right. එතකොට මේකට මට පුළුවන් ඕන මෙන්න මේ වගන්ති වලටත් අපිට පුළුවන් ඕනනම් animation එකක් දෙන්න. ඉතින් හරි යට ඉඳලා ඒක මට ඕන නම් side එකෙන් ගන්න පුළුවන් අර. දැන් මේකේ set එක මේකට එන්නේ නේ. set එක මේකට එනවනේ දැන් මෙතන. මට ඕන මේ එක එක diploma in computer studies එහෙම වෙන වෙනම එන්න ඕන මේ effects වල දාන්න ඕනේ bullets ඉදිරියට එන්න කියලා මේ තියෙන. at once as one object as all at once දැම්මොත් ඔක්කොම all at once එනවා. මෙතන මම මෙහෙම ගත්තොත් අර එහෙම වෙනවනේ. අපි මෙතන පුළුවන් check කරන්නේ paragraph විදිහට ගත්තොත් එක එක එනවා. අන්න හරි. paragraph විදිහට ගත්තොත් එහෙනම් එක එක එන්න ඕන මෙතන paragraph විදිහට ගන්න ඕනේ. හරි. ඒතර මට පුළුවන් ඒකෙත් මට පුළුවන් මෙතන කාලේ ඇඩ්ජස්ට් කරන්න. මම 10 විතරක් දුන්නොත් හිමින් සැරේ එන්නේ. හරි. preview. ඒතර මේක එනවා කාලයක් ගත වෙනවා. හරි. අපිට ගැලපෙනව නැද්ද කියන ඒගොල්ලෝ පස්සේ බලන්න. අපි වැඩේට නමුත් අපි තියරි ඉගෙන ගන්න ඕනේ ඉතින් මම මේ කාලේ ඩියුරේෂන් එක වෙනස් වෙන හැටි පෙන්නේ. right. අපිට ඒ වගේ හිමින් සැරේ එනවනේ. අයිනවා මෙතන ගොඩ හිමින් දාන්නේ නැහැ. අපි දානවා ටිකක් වේගෙන් එන්නේ. අපි එකක් විතර දානවා ඊට පස්සේ. මේකටත් අපි දාමු එකක් විතර. හරි. right. ඒ වගේ අපිට මේකටත් පුළුවන් ඕගලන්ට පුළුවන් animation sizes colors අරම ඕන දෙයක් අපිට මේකේ පාවිච්චි කරන්න පුළුවන්. ඒතර මෙතෙන්ට දාන්න පුළුවන් return button එක. මේ return කියලා කියන්නේ හැමතිස්සෙම මෙන්න මෙතනින් අපි return button එක දැම්මෙත් මෙතනින් පුළුවන් shapes යටතේ මෙතෙන් return හරි action button return කියන එක නේ. මේක අපිට දාන්න පුළුවන්. ඒතර අපි slide show එක යද්දි මම මෙතන show එක කරනවා. show කරද්දි මේක next ඔය දැන් අපි දැන් චලනයක් දුන්නින්ද අර චලනය slow එකේ දුන්නේ නේ. ඒතර අපිට හිමින් සැරේ මෙතනට එන්නේ. right. ඊට පස්සේ මේක මේ පැත්තේ මේක මේ පැත්තේ මේක next. හරි. දැන් මේක return කියලා කියන්නේ ආපහු දැන් return නැතුව මම එළිය ටික් කළොත් අර අපි අර දුන්න වගන්ති දුන්නේ නේ. අර paragraph නේ මම දුන්න animation. මම return කියන්නේ ආපහු first slide එකට එනවා. දැන් කොහේ හිටියත් දැන් මම මෙහෙම කොහේ හිටියත් අපිට මේක දැම්මම ටක් ගාලා first slide එකට එනවා. return කියන එකෙන්. right. මම escape කළා ආපහු ගත්තා. right. එහෙනම් මගේ මේකේ වැදගත් තියරි එක තමයි මේකෙදි ප්‍රස්ථාරයක් අඳින එක. හරි. දැන් මට ඕනේ මෙතන ප්‍රස්ථාරයක් අඳින්න. chart එකක්. ඒතර chart එකට මේ data ටික දීලා තියෙනවා. මේ තියෙන හරි degree, diploma certificate මේ වගේ අගයන් ටිකක් දීලා තියෙනවා. එහෙනම් අපි slide එකේ ඉඳලා අපි යනවා insert මේ chart කියන එකට. මේ තියෙන chart කියන එකට ගිහිල්ලා මෙතනින් chart වර්ගයක් තෝරන්න පුළුවන්. line ඕන line 5 අපි මේ columns ගමු. දාලා මම okay කරා. okay කරපු ගමන් අපිට excel sheet එකක් වගේ එකක් එනවා. මේ තියෙන දැන් උරන්න පේනවා ඇති වෙන්නේ මෙතනට ආව excel sheet එකක්. මේ තියෙනවා මේකේ උඩට ගන්න කර. ඔන්න. මෙතන අපිට මෙන්න මේ data ටික හදන්න ඕනේ. දැන් උඩට තියෙන්නේ මේක years ටික. මේ තියෙන 14 5 6 7 නේ 2000. එතන මෙතන මම type කරනවා. මේ series 1 එක 2004. මෙතන මම 2005 excel sheet එක වැඩ කරනවා. 2006 2007 ඒ ටික දැම්මා.
එතන බලන්න මේ කැටගරිස් මම එතන දානවා ඩිප්ලෝමා දැන් අපිට මේකේ තියෙන විදිහටම මේ තියෙන ඩිග්‍රී ඩිප්ලෝමා සර්ටිෆිකේට් එතන ඩිග්‍රී diploma certificates certificate දැන් මට මේක අවශ්‍ය නැහැ හතර කෙනෙක් කැටගරි නෑනේ කවන්න එක තිබ්බත් මම මෙන්න මේ නිල් පාට බෝඩර් එක මෙන්න මේ බෝඩරේ තියෙන තැන තමයි ප්‍රස්තාරය ඇඳෙන්නේ මෙන්න මම මෙන්න මේක සිලෙක්ට් කරනවා ඒ ගානට හරි ඔය ගානට සිලෙක්ට් කරන්න පුළුවන් එහෙම නැත්නම් මට මේක මෙහෙම highlight කරලා right click කරලා delete කරලා දාන්නත් පුළුවන් ඔය ඉතින් delete arrow එක හරි arrow එක delete කරලා කොහොමද මෙතනින් highlight කරලා erase අයින් කරන්න පුළුවන් හරි දැන් මට මෙතන මේ data ටික දාන්න වෙනවා හරි ඒතර data ටික දාන්නේ අපි වෙන්න මෙතනින් මේ තියෙන හරි වෙන්න මේ data නේ මම මේ data නැතුව ඉක්මනින් හින්දා මම වෙන data ටිකක් දාන්නම් අපිට ඕනම data ටිකක් මෙතන අදාළ data ටික type කරන්න පුළුවන් හරි මම මෙතන නිකන් data ටික දාන්නම් බල type කරන්න වෙලා යන හින්දා ඒතර අපිට අර ප්‍රස්තාරය බලන්න යට ඇඳෙනවා මේ විදිහට හරි දැන් අපිට ප්‍රස්තාරය මෙතන නිර්මාණය වෙනවා මම නිකන් data එක දාන ඔයගොල්ලන්ට හරි data ටික දාන්න පුළුවන් හරි right ප්‍රස්තාරය ඇඳුණානේ මෙතින් එතකොට මම දැන් මෙතන හොඳට බලන්න දැන් මෙතන diploma degree certificates හරි මම දැන් මෙන්න මේ බෝඩර් එක මම මේ මට මෙන්න මෙහෙම ඇකිලුවොත් මෙතනට හරි 2007 අයින් වුණා මේ ඒතර දැන් මෙතන 2007 කියන එක නෑ එහෙනම් මට මෙතනින් තමයි කන්ට්‍රෝල් කරන්න හරි දැන් 2007 ආවා මේ තියෙන 2007 නේ මම දැන් මේක උඩට ඇකිලුවොත් එහෙම diploma certificate එක අයින් කරන්න ඕන මේ තියෙන දැන් දෙකයි එහෙනම් මේ නිල් පාට මේ බෝඩර් එකක් වගේ තියෙන මේ බෝඩර් එක අපි හරියට දාන්න ඕනේ. මෙහෙම බෝඩර් එක වැඩිපුර දැම්මොත් වැරදි. හරි. මෙතන එක්ස්ට්‍රා ස්පේස් එකක් එනවා. මම දැන් මෙතන දැම්මොත් ඒත් වැරදි. ඒකට හරි. දැන් මෙතන බ්ලැන්ක් එකක් එනවා. මේ බ්ලැන්ක් එකක් එනවා. එහෙනම් මේ නිල් බෝඩරේ අපි හරියට මෙතන සෙට් කරගන්න ඕනේ. ඒතර බලන්න මේ පාට තියෙන්නේ මේකනේ. අපිට chart type එක වෙනස් කරන්න පුළුවන්. දැන් මේක ඇඳලා පස්සේ මට ඕන නම් මෙතනින් පුළුවන්. මේ තියෙන chart එක අර Excel වල අපි ඉගෙන ගත්ත විදිහටම මෙතන change chart type වෙන්නේ. මට පුළුවන් ඕනම chart type එකක් මෙතන තමයි chart එක තියෙන්නේ මේ line එකක් වට ඕන නම් line දාලා ඕකේ කරපුවාම line chart එක. එතන මේක select කළා මට ඕන මෙතන ඕනම chart වර්ගයක් තෝරගන්න පුළුවන්. හරි. line එක ඕකේ නම් තියෙන line එකක් අපිට exercise එකේ තියෙන්නේ. එතන line ප්‍රස්තාරයක්. හරි. chart type. line dots එක කර coordinate එක ගන්න ඕන නම් හරි. එතන මේ data වෙනස් හින්දා මේක හැඩ වෙනස් ඇති. අපි එහෙනම් මෙතන ඕනම chart එකක් දාන්න පුළුවන්. හරි මම මේක exercise එක column එකක් දාන්නකෝ හරි column එක දැම්මොත් හරි column එකට පැහැදිලිව පේනවනේ හරි එහෙනම් මෙතනින් ඔයගලන්ට පුළුවන් ඕනම chart වර්ගයක් තෝරගන්න හරි තෝරගෙන මම මෙන්න මේ excel sheet එක වැඩි හරි නම් close කරනවා හරි දැන් අපිට chart එක ආවනේ එහෙනම් අපිට excel එක හරි නම් අපි එතන close කරනවා අපිට ආපහු මේක වෙනසක් කරන්න වුණොත් එහෙනම් මම මෙන්න මේ chart එක double click කරනවා හරි double click කරලා අපිට පුළුවන් මේ chart එකේ colors වගේ දේවල් දෙන්න ඉතින් colors ඕන මට මේකට වෙන colors ඒ colors වල අපිට match කරන්න පුළුවන් ඕන එකක් හරි අපිට ගැලපෙන විදිහට ඔයගේ හරි මේ chart එකට white black හරි ඕනම black ටිකක් background දැම්මම හොඳට පේනවනේ ඒතර පසුබිමට ඕන නම් අපිට ඒ වගේ මෙතන ඕනම දෙයක් අපිට set කරගන්න පුළුවන් ඊට හරි right අපිට මෙතන ඇක්සිස් හරවම හදන්න ඕන. Excel වල වගේම Excel තීරීම තමයි මෙතනදී හදිසි මේ graph එක වැරදි නම් මට පුළුවන් මෙතනින් ටක් කරලා කට් කරලා දාන්න ඕන ඊට පස්සේ හරි right. මම හිතන්නේ දැන් අපිට ඒක හරි. ඊට පස්සේ අපිට තියෙනවා මෙතන තියෙනවා date එක දාන්න. date අපිට ඒවා සාමාන්‍ය commands මේ තියෙන date එක අපිට input කරන්න පුළුවන් මෙතනදී. date එකයි time එකයි දාන්න පුළුවන්. slide number එක දාන්න පුළුවන්. මේකේ විශේෂත්වයක් තියෙනවා මේ slide number එක මෙතන date එක මේ අතර වැටෙනවා slide number එක මෙන්න මේ කොටසට වැටෙන්නේ මොකද මම මේ template මේ theme එක ගත්ත මේ වගේ rectangle එකක් තියෙන theme එකක් ඒතකොට slide number එක එතන automatically වැටෙනවා මේ තියෙන මෙතන වැටලා තියෙනවා 1 මෙතන 2 date එක වැටලා තියෙනවා හරි මෙතන වැටලා තියෙනවා ඒ වගේ අපිට set කරගන්න පුළුවන් ඒතකොට අපි home tab එකේ insert tab එකේ තමයි මෙතන තියෙන්නේ මේ තියෙන date and time එතකොට අපිට මේක fix වෙලා තියෙනවා හරි මෙතන අපිට මේ විදිහට ඕන නම් අපිට date එක මේ විදිහට දාන්න පුළුවන් foot එකේ fix කියන්නේ මේක නැත්නම් මෙතනදී අපිට ඕන දෙයක් එක set කරගන්න පුළුවන්
apply all හරි slide එකේ බලා ගන්න මෙතනදී. එතකොට මෙතනදී අපිට ඒක rotation එකක් විදිහට මෙතන තියෙනවා. මෙතන අපිට on date එක rotate කරන්න පුළුවන් හරි. මට ඕන නම් මේක මේ හරියටයක් කෙරෝලකින් දා ගන්න ඕන නම් හරි අපිට ඒක පාවිච්චි කර ගන්න පුළුවන් අවශ්‍ය තැන හරි. එතකොට මේ හැම එකම අපිට පුළුවන් මෙතනින් පොඩි rotation එකක් අපි ඒක set කරගන්න හරි අවශ්‍ය විදිහට. මේක මෙතන ගැලපෙන්නේ නැහැ. කරදරයක් වගේ නාවට මේ මුල්ලට ඒක දාගන්න පුළුවන්. හරි right. චුට්ටක් shift එක press කරලා ගත්තා නම් කෙලින් යනවා. හරි right. දැන් හරිනේ අපිට නම් exercise එකේ හැටියට මේ ටික හරි. ඊට පස්සේ අපිට ඕන transition එකක් දාන්න ඕන නම් transitions කියන එකට ගියා. මම මෙතනින් transitions කීපයක් තියෙනවා. ඕනම transition එක අපිට පාවිච්චි කරනවා. transition ගැන මම කතා කළා. කලින් slides වල apply all කියලා දැම්මම අපිට මෙතනට එනවානේ. right. දැන් එහෙනම් අපිට slide show එක හරි ඊට පස්සේ මම මෙතනින් view කරා. ඉතින් ඔන්න පළවෙනි slide එක අපි ගත්ත විදිහට ඉතින් හරි. ඒකට ටිකක් slow animation එකක් තියෙන්නේ. right. අවසානයේ අපිට තියෙනවා මේක hyperlink. hyperlink කියලා කියන්නේ මේ diploma එක තේරුව ගමම diploma slide එකට යන්න ඕනේ. මෙතන degree එක තේරුවම degree එකට යන්න ඕනේ. එහෙනම් අපි කරන්න වෙන්නේ මෙතනදී මේ diploma වගන්ති highlight කරනවා මෙහෙම කරලා. highlight කරලා මේ insert එකේ තියෙනවා මේ hyperlink කියන එක මේ තියෙන්නේ. hyperlink කියන එකේ මෙන්න මෙතන තෝරන්න ඕනේ link to කියන එකේ place this in this document. තෝරලා අපිට යන්න ඕනේ slide එක තෝරන්න. දැන් diploma නම් තේරුවේ. ඒතර diploma තියෙන්නේ දෙවෙනි slide එකේ නේ. එහෙනම් මම දෙක තෝරලා අපි okay කරා. හරි. ඒතර degree එක මම මෙතනින් අවශ්‍ය නැහැ. degree එක තේරුවා hyperlink එකට ගියා. මම මෙතනින් තෝරනවා place in this document degree කියන තුනනේ. තුන select කරලා okay කරනවා. right. දැන් complete මම දැන් slide show එකට ගියාම දැන් මම මෙතන කෙලින්ම මේ degree ගාවට ගියාම දෙකට පොඩි වෙලාවක් යනවානේ. right. මම මේ degree කියන එක තේරුවාම කෙලින් මේ අතක් වගේ එකක් එනවා. ඒතර මම මේක select කරපු යටියේ degree කියන slide එක තමයි මේ කියන්නේ අර අන්න කෙලින්මනේ. මම back කළොත් මේක ආපහු හරි. දැන් diploma තේරුවා diploma එකට යන්න. අපිට animation දුන්නින්ද animation නැත් එක්ක එක ඉන්නේ. හරි. animation අපිට කරදරයක් නොවෙන්න දෙන්න ඕනේ. right නේ. හරිනේ. right. අපි නිකන් මේ දෙකම නැතු එළියට ටික කළොත් අර සාමාන්‍ය 1 2 3 පිටිවලට යනවා. හැබැයි ඒකේ තියෙන animations අපිට ඒ විදිහටම වැඩ කරනවා. හරි. ඒ තියෙන්නේ. animation අවශ්‍ය නැත්නම් අයින් කරන්න පුළුවන්. degree ප්‍රස්තාර ආපහු ටික කරොත් finish. හරි. right. මම හිතන්නේ මේ exercise එකත් ඔයගොල්ලෝ උත්සාහ කරන්න. ඒතර මේකෙදි මම බලාපොරොත්තු වෙන්නේ chart සහ hyperlinks. අනිත් තීරි මම කලින් කතා කරපුවමයි කළේ. ඕකේ මේක අපි අනිත් දවසේ හම්බ වෙමු.